සම්බෝලයා මහතාට වද දෙන ආකාරයක් පෙනියනවා. කැලිකෝ නංගි කිරි බොනවා, හෝ ගාලා කිරි බොනවා. චූටි මල්ලි සම්බෝලයාව යට කරගෙන ඉන්නේ. ඔව් බලන්න, චූටි මල්ලි සම්බෝලයාගෙන් කිරි බොන්න හදන්නේ. සම්බෝලයා මහතාගෙන් කිරි බොන්න දඟලන චූටි මල්ලි සහ කැලිකෝ නංගි. කිරි තියෙනවද දන්නෙත් නෑ. මුන් කිරි හොයනවා දාගෙන මරා ගන්න හදනවා. අනේ මං දන්නේ නෑ මුන් දෙන්න කිරි හොයනවද මොනව හොයනවද. කිරි තියද බං? කොච්චර බොන්නේ දාගෙන චුච් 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 ගාන. ඔන්න පොඩ්ඩක් අහන් ඉන්නකෝ සද්දේ. ඇහෙනවද කිරි බොන සද්දේ චොච් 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 චොක් ගගා. සම්බෝලයට කිසි ගානක් නෑ, ඔහේ නිදාගෙන ඉන්නවා. තරඟෙට කිරි බොන්නේ මරා ගන්න හදනවා. මේ පේනවද මේ බෙල්ල වටේ අත දාගෙන මරාගෙන කපාගෙන කාගෙන කිරි බොන්නේ දෙන්න. ඔව් සම්බෝලයා මල පැන්න. ඔව් දුන්න දුන්න පාර දුන්නා. සම්බෝල මල්ලිට මල පැන්නා. සම්බෝල මල්ලිට මල පැනලා සම්බෝල මල්ලි යනවා යන්නේ. මං යනවා මල්ලි මං යනවා කියලා සම්බෝලයා මහතා පැමිණෙනවා. ඒ වුණාට වැඩක් නෑ. සම්බෝලයා මහතා දැන් කිරි බොන්න තාම හොයනවා. ඔව් දැන් සම්බෝලයා මගෙන් කිරි බොනවා. ඔය පේනවද? සම්බෝලයා මගෙන් කිරි බොන්න හොයනවා. චූටි මල්ලි ඒ අස්සෙන් ඇවිත් සම්බෝලයෙන් කිරි බොන්න හොයනවා. ඒ අස්සේ යන්න හරි කැලිකෝ පැංචි කිරි බොන්න නැතුව හොයනවා. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. එහෙනම් යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරන් යන්න, ලයික් කරන්න, කොමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. හොඳේ. දැන් බයි බයි බයි. ලයික් කරන්න, කොමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න හොඳේ..